සුබ දවසක් කියලා අලද්ද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ පොල් කිරි දාන්න නැතුව මේ වගේ රසම රස විදිහට ඇඹරෙල්ල මාළුව කොහොමද ලේසියෙන්ම හදාගන්න කියලා. ඉතින් ඔයා අපේ channel එකට තාම එකතු වෙන්නේ නැති කෙනා නම් දැන් පහත subscribe button එක click කරලා අපිත් එක්ක මේ දැන් එකතු වෙන්න අපලු මේක හදාගන්නේ කොහොමද කියලා. මම අද අරගෙන තියෙනවා ඇඹරෙල්ල ග්‍රෑම් 250ක්. ඒ වගේම මේ විදිහට පොඩි ලියාගත්ත ලොකු ලුණු ගෙඩියක්, සුදු ලුණු බික් 3ක්, රම්පේ කරපිංචා, සේරමුලක්, ඒ වගේම පොඩි කුරුඳු කෑල්ලක්, 3-5 මේසෙන්දි එකමාරයි, මස් කරි තේ හැන්දයි, මිරිස් කුඩු තේ හැන්දයි, ගම් මිරිස් කුඩු තේ හැන්දි භාගයයි, රස අනුව ලුණු. මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 100ක් විතර. මේක තව වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත පරිදි දාගන්න තියෙන්නේ. ඒ වගේම තව අපිට ඕන වෙන අවශ්‍ය පවන තෙල් ටිකක්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම කරන්නේ මගේ මේ ගෙඩි ටික මම හොදගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ ටික මේ විදිහට ඒකට කපා ගන්නවා. ඔයාලට පුළුවන් මේක ටිකක් ලොකු ගෙඩි නම් මේක 4ට කපා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක ටිකක් මීට වඩා පොඩි නම් ගෙඩිය පිටින්ම යන්නත් පුළුවන්. දැන් තියෙන අපිට මේක හදාගන්න තමයි. ඉතින් අපේ තෙල් ටික මේ විදිහට මම දැන් දාගෙන භාජනයට දාගෙන රත් කරගෙන තියෙනවා. අපි තෙල් ටික රත් වෙනකොට මම ඒකට මේ විදිහට සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඊළඟට මම දැන් මේකට අපේ කුරුඳු, ඒ වගේම රම්පේ, සේර, කරපිංචා ඉතින් ඔක්කොම දාගෙන මේ විදිහට ටිකක් ටෙම්පරේචර් කරගන්න ඕනේ. ඉතින් මේ ටික මේ විදිහට බෙදෙන වෙලාවේ ඉතින් සුවඳ එනකොට මම දැන් එකට අපේ හීනි ලියාගත්ත මේ ටික එකතු කරගන්නවා. ඒ වගේම මේ වෙලාවේදී මම අපේ ලුණු ටික මේ විදිහට එකතු කරගන්නවා. මේ ලුණු ටික ටිකක් මේ විදිහට කැන්දීගෙන ඒ වගේම ටෙම්පරේචර් දීගෙන යනකොට මම අපේ මේ සීනි වලින් සීනි මේස හැන්දක් විතර මේ විදිහට එකතු කරගන්නවා. ආයෙත් පේනේට අපේ සීනි ටික දැන් දිය වෙලා තියෙන්නේ හොඳටම. ඒ වගේම අපේ ලුණු ටිකක් දැන් හොඳට ටෙම්පරේචර් දීලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී මම අපේ මිරිස් 3-5 ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට මිරිස් 3-5 ටික එකතු කරගෙන ඔයාලට පේනවා දැන් අපි මිරිස් 3-5 ටික ටිකක් හද පාටයි. ඉතින් මම දැන් මේ වෙලාවේදී අපේ මේ ඇඹරෙල්ල ටික එකතු කරගන්නවා. ඒක හොඳට කවරම් කරගන්න ඕන. ඊළඟට මම දැන් මේකට වතුර දාන්නේ නැතුව දැන් මේක මේ විදිහට වහලා තියෙනවා විනාඩි 10ක් විතර අඩුම ගින්දරේ. ඔයාලට පේනවා ඇති දැන් අපේ මේ ඇඹරෙල්ල ටික බාගට ටිකක් තැඹිලා වගේ තියෙන්නේ. මම මේ වෙලාවේදී වතුර එකතු කරනවා. ඒ වගේම අපේ ඊටු සීනි ටිකත් මම මේකට දාගන්නවා. ඇඹරෙල්ල ටික වැහෙන ගානට මම දැන් වතුර දාගෙන මේ විදිහට කලම් කරලා මම දැන් මේක මේ විදිහට පේනිය වහගන්නවා. වහලා මම මේක මද ගින්දරේ ටිකක් හිඳිනකන් විතර මේක ගම්බා ගන්නවා. ඉතින් ඔන්න ආයෙත් පේනවා ඇති අපේ වැන්ජිනේ දැන් හිඳිලා ඒ වගේම හොඳ පැණි පාටක තියෙනවා. මම දැන් මේක නාගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි අදහස හදාගත්ත අපේ රසම රස ඇඹරෙල්ල වෑංජනේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මේකට පොල් කිරි දැම්මේ නැහැ. ඒ වගේම ඉක්මනට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක දාන ගෙදරකට වගේ දෙයකට අම්බ වෙනුවට මේ වෑංජනේ හදන්න. මොකද මේකත් ඒ වගේම රසයි. ඉතින් ඒ වගේම අපි මේක හැදුවට වඩා දැන් අද රෑ හදුවොත්
හිටු දෙනකොට තවත් රසයි. ඉතින් ඔයාලා මේක හදලා බලන්න, අනිවාර්යයෙන් හදලා බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැති කෙනා නම් දැන් පහත තියෙන subscribe button එක click කරලා මේ දැන් අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස කෑම වීඩියෝ එකක් හමු. පාට සුබම සුබ දවසක්.